මේ හාල් දෙකක් විතර දිග ඉඳන් ඉන්න. ඔය මේ හාල් එකෙන් යන කෑ ගහන්න දැන් ඔක මොන කියන්නද ඔක? අර කැලේ පණුවෙක් කෑවට උන්ට මදි. මේ බිංගා ලොකු ඉතින්. දැන් ලොකු නැtei ඔක ලොකු නෑ පරණ ඉතින් දෙයක් නෑ රත්තුනේ බේරෙන්නේ නෑ. අනිත් දේවල් මේ මහා කිකිලි වාගේ මැහැලිලා තියෙන්නේ. ඔව් මේ කුකුළා නෑ කිකිලියෝ. සුලියම. හරි කපටි. බේරෙන්න දන්නේ නැහැ ගිල්ලිලා එහෙම යන්නේ. මොකද අර බේරෙන්න දැන් දුවන්නේ? ඔය පොඩි වුණාට ගිහින් නෑ කියලා. පස්සේ ඒක කන්න දාලා මේ අර සත්තුන්ට වේමන් මෙතන හිටපන් අපි මිදුල් නේ ඉන්නේ මිදුල්ට එන්න. ඒක අර අස්සේ දාලා නෑ කුඩු ගෑ මෑ වුණේ. බලන් ඉන්න කැලේ සත්තු මෙහාට එනවා කියම මොනේ කරන්නේ? උන් දන්නවා. ඔය වැඩි වී වලට කැමති..